සුබ දවසක් ආදරණීය අම්මලා හැමෝටම. අද අපි බලමු බබාට අමතර ආහාර පටන් ගන්න කලින් ඒ වෙනුවෙන් අපි සූදානම් කරගන්න ඕන මොනවද කියලා. මුලින්ම කියන්න ඕනේ ඔයාගේ චූටි පැටියා වෙනුවෙන් තෝරගන්න ඕන සෞඛ්‍ය ආරක්ෂිතව මෙවලම් පමණයි. මම පෞද්ගලිකව නම් අකමැති කිසිම පැටියෙකුට ප්ලාස්ටික් භාජනවල පිඟන් කෝප්පවල උණුසුම් ආහාර සූදානම් කරනවට. මොකද ප්ලාස්ටික් නිෂ්පාදනයේදී යොදා ගන්න සමහර රසායනික ද්‍රව්‍ය අපේ චූටි පැටවුන්ට අපිට නොදැනීම වුණත් අහිතකර විදිහට බලපාන්න පුළුවන්. ඔයාලා දැකලා ඇති BPA free කියලා ගහලා තියෙන ප්ලාස්ටික් කැසරුම්. BPA කියන්නේ ප්ලාස්ටික් නිෂ්පාදනයේදී යොදා ගන්න රසායනික ද්‍රව්‍යයක්. BPA දරුවන්ට විවිධ සෞඛ්‍ය ගැටලු ඇතිවීමට බලපාන්න පුළුවන්. BPA free ප්ලාස්ටික් සාමාන්‍යයෙන් මිල වැඩි. ඒ නිසා ප්ලාස්ටික් වාජනවල තද උණුසුම් ආහාර බබාලට පිළියෙල කරන්න එපා. ඉතින් අපිට ප්‍රධාන වශයෙන්ම ඕන වෙනවා මැටි වළඳ සහ මැටි පියන. මැටි භාජන මිලදී ගන්න අපහසුතාවයක් තියෙනවා නම් සුදු යකඩ භාජන හෝ සෙරමික් භාජනත් සුදුසුයි. නන් ස්ටික් සහ ඇලුමිනියම් භාජන යොදා ගන්නත් එපා. ඉස්සෙල්ලම දරුවන්ට දෙන කෑම එක හරිම නැවුම් විදිහට පිළියෙල කරන එක අම්මලා වෙන අපේ ලොකු වගකීමක් සහ යුතුයකමක්. මැටි භාජන සහ සෙරමික් භාජන ආහාර සුරක්ෂිතතාවය උපරිම රඳවා ගන්නවා. මැටි භාජනයක් ගන්නවා නම් උයන්න කලින් අපි මේවා පදම් කර ගන්න ඕනේ. අනිවාර්යෙන්ම මේ දේ කරන්න ඕනේ. කඩෙන් ගෙනාපු ගමන්ම නිකන් වතුරෙන් සෝදලා මේ වගේ වෙලා බබාලට කෑම උයන්න හොඳ නැහැ. මම කියලා දෙන්නම් පදම් කරගන්නේ කොහොමද කියලා. මැටි වළඳ සහ පියන දෙකම හොඳට සෝදලා අපි රැයක් එළි වෙනතුරු වතුරක ගිල්වලා තියන්න ඕනේ. ඊට පස්සේ අපි උයන්න ගන්න පිරිසිදු වතුර වළඳට දාලා පියනෙන් වහලා වතුර නටනකම් උණු කරන්න ඕනේ. වතුර නටනකම්ම පියනෙන් වහලා උණු කරන්න. දැන් වළඳ සූදානම් අපේ බබාලට කෑම පිළියෙල කරන්න. ආයේ අපිට කෑම උයන්න හැන්දක් අවශ්‍ය වෙනවා. පොල් කටු හැන්දක් හරි මේ විදිහේ සුදු යකඩ හැන්දක් හරි ලී හැන්දක් හරි භාවිතා කරන්න පුළුවන්. හැන්ද කෑම මත් ගා ගන්න සුදුසු එකක් වෙන්න ඕනේ. පිරිසිදු කරගන්න පහසු එකක් වෙන්න ඕනේ. ඊළඟට වැදගත්ම වෙන්නේ මේ පෙනේරය. සුදු යකඩ පෙනේරයක් භාවිතා කරන්න පුළුවන් නම් වඩාත් සුදුසුයි. කම්බි කෑලි කැඩිලා යන්නේ නැති, මලකඩ කන්නේ නැති ශක්තිමත් පෙනේරයක් වෙන්න ඕනේ. ප්ලාස්ටික් පෙනේරයක් ගන්නවා නම් කෑම රස්නේ පිටින් මත් ගන්න එපා කිසිම වෙලාවක. බබාගේ සෞඛ්‍යයට හරිම අහිතකරයි උණුසුම් ආහාර මේ තුලින් මත් ගන්න එක. ප්ලාස්ටික් පෙනේරයක් ගන්නවා නම් හොඳින් නිවුනහම මත් ගාලා නැවත රත් කරලා ගන්න. ගොඩාක් පොඩි පෙනේරයක් තෝරගන්නත් එපා. සාමාන්‍යයෙන් මේ පෙන්වන පෙනේරේ සයිස් විතර වෙනවා නම් ඉක්මනින්ම ලේසියෙන් සහ හරිම පහසුවෙන් කෑම ටික මත් ගා ගන්න පුළුවන්. ඊගාවට වැදගත්ම වෙන්නේ කෑම කවන පිඟාන. මේ තියෙන ඩෙසර්ට් කප් එකක්. ඔයාලට වීදුරු භාජනයක් මේ සඳහා යොදා ගන්නවා නම් වඩාත් හොඳයි. කිසිම දෙයක් නොතේරෙන චූටි පබෙක් එක්කනේ අපි මේ දේවල් කරන්නේ. ඉතින් කෑම ටික මත් ගාගෙන එනකොට පැටියට නිින්ද ගිහින් තිබුණා කියන්නකෝ. ඉතින් එතකොට එයා හැරපු ගමන්ම මේ භාජනයම ඩබල් බොයිල් ක්‍රමයට රත් කරලා ගන්න උනත් පුළුවන්. මේ වගේ තේ කෝප්පයක් උනත් කමක් නැහැ. බබාට අවශ්‍ය ප්‍රමාණය කෑවද කියලා තේරුම් ගන්න පහසුයි. ටී කප් එකක් ගත්තාම ගොඩක් අම්මලා මෙන්න මේ පිඟාන සල්ලි දීලා ගන්නවනේ. ඉතින් ඒම අවශ්‍ය වෙන්නේ නැහැ. ඕනම ගෙදරක මෙන්න මේ වගේ සෙරමික් භාජනයක් පහසුවෙන්ම තෝරගන්න පුළුවන් ඔයාගේ චූටි පැටියා වෙනුවෙන්. බබාට කවන හැන්ද සිලිකන් එකක් වෙන තරමට අම්මටත් පහසුයි බබාටත් පහසුයි. බබාගේ කට තුවාල වෙන්නේ නැතිව අම්මට බය නැතිව කවා ගන්න හරිම පහසුයි සිලිකන් හැන්දක් තියෙනවා නම්. ඉතින් ඊගාවට මෙන්න මේ චොප් කරන උපකරණය. හරිම පහසුයි තියෙනවා නම් මාස 4න් මාස 4.5න් අමතර ආහාර පටන් ගන්නකොට ඔයාලට ගොඩාක්ම වැදගත් මේක. පළතුරු අල එහෙම ඉක්මනින් ලේසියෙන් චොප් කරගන්න පුළුවන්. අරන් තියාගන්න හරිම පහසුයි තියෙනවා නම්. එහෙම නැත්නම් ගෑරුප්පෙන් කෑම පොඩි කරගන්න පුළුවන්. මෙන්න මේ ෆුඩ් ප්‍රොසෙසින් සෙට් එක ඊටාම මිල අඩුවට ගන්න තියෙනවා. මේකට උණුසුම් ආහාර දමන්නේ නැතිව නිවුණු ආහාර හෝ පළතුරු විෂ සැකසීමට යොදා ගන්න පුළුවන්. මම කලින් කියපු මෙවලම් ටික ඔයා සූදානම් කරගන්නවා නම් මේ ෆුඩ් ප්‍රොසෙසින් සෙට් එක අවශ්‍යම වෙන්නේ නැහැ. අම්මලාගේ කැමැත්ත අනුව ඔයාලට මේක මිලදී ගන්නත් පුළුවන්. ඊගාවට අපිට නෑඹිලියක් ඕන වෙනවා බබා ටිකක් ලොකු වුණාම. බබා ටිකක් ලොකු වෙනවත් එක්කම ආහාරවල කැබලි ගතිය වැඩි කරන්න සිද්ධ වෙනවා. ඒ නිසා මෙන්න මේ වගේ නෑඹිලියක් ගන්න. මැටි නෑඹිලිය ගන්න එපා. මත් ගන්නකොට කෑම වලට වැලි එකතු වෙන්න පුළුවන්. අපිට තව කිරි බෝතලයක් අවශ්‍ය වෙනවා බබාට කෑම කවලා ඉවර වෙලා වතුර හෝ කිරි ලබා දීම සඳහා. බෝතලය ප්‍රතික්ෂේප කරන බබාලා ඉන්නවා නම් මේ සඳහා කෝප්පයක් භාවිතා කරන්න පුළුවන්. ඊගාවට බේසම් හෝ බාස්කට්. අම්මගේ කැමැත්ත අනුව මෙන්න මේ වගේ භාජන තෝරගන්න පුළුවන්. නැත්නම් බාස්කට් එකක් ගන්න පුළුවන්. බාස්කට් වල අහුරනවා නම් හොඳින් තෙත හිඳෙන්න ඇරලා
අහුරලා තියන්න ඕනේ. නැත්නම් මේ වගේ පිරිසිදු රෙදි කැබැල්ලක් කෙලලා බඩු ටික අහුරලා නැවත රෙදි කැබැල්ලකින් වහලා තියාගන්න පුළුවන්. ඔයාගේ ගෙදර පරිසර තත්ත්වය අනුව ඔයා තීරණය කරන්න සුදුසු බේසමක්ද බාස්කට් එකක්ද කියන එක. අපි මේ සඳහා යොදා ගන්න රෙදි දවස් අවසානයේ භාජන අහුරනකොට අලුත් රෙදි කැබැල්ලක් දිනපතාම මාරු කරන්න ඕන. ඒකත් හොඳින් මතක තියාගන්න. ආයෙ අපිට ඕන වෙනවා බිබ් එකක්. බබාව හොඳින් වාඩි කරවලා කවනකොට බිබ් එකක් ගොඩක් වටිනවා. නැත්නම් මේ වෙනුවට නැපියක් පිරිසිදු රෙදි කැබැල්ලක් උනත් යොදා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ සිලිකන් බිබ් තියෙනවා. බබා කනකොට බිම වැටුණත් මේකේ රැඳෙනවා. එතකොට එයාලා ඒකෙන්ම අරගෙන ආපහු කන වෙලාවලුත් තියෙනවා. ඇඟේ ගෑවෙන්නේ නැතිව කවන්න හරිම ප්‍රයෝජනවත් මෙන්න මේ බිබ් එක. ඉතින් ඊගාවට අපිට අවශ්‍ය වෙන්නේ සේදුම් දියර. බබාලට අපි බටර් එහෙම නිතරම දෙන නිසා සේදුම් දියර නම් අනිවාර්යෙන්ම ළඟ තියෙන්නම ඕනේ. ඊගාවට ස්පොන්ජ් කිහිපයක් සහ කිරි බෝතල් සෝදන්න බ්‍රෂ් එකක් අවශ්‍ය වෙනවා. තව වීදුරු බෝතල් කිහිපයක් අවශ්‍ය වෙනවා. ප්‍රධාන වශයෙන්ම හාල් මැස්සන් කුඩු, සීරියල්, ධාන්‍ය වර්ග, මුරුංගා කොළ පවුඩර් වගේ දේවල් ගබඩා කරගන්න.